කැස්ස කියන්නේ තම පීඩාකාරී රෝගයක්. ඒ වගේම තමයි කැස්ස හැදුනම ලෙහෙසියෙන් සනීප වෙන්නෙත් නැහැ. මේ වගේ වෙලාවට බොහෝ දෙනා ඉංග්‍රීසි බෙහෙත්වල සරණ ගියත් එමගින් ස්ථිර සහනයක් ලබා ගැනීම අපහසු වෙනවා. වාසනාවට කැස්ස සම්පූර්ණයෙන්ම සුව කරගත හැකි ස්වභාවික බෙහෙත් වට්ටෝරු ආයුර්වේදයේ සඳහන් වෙනවා. මෙවැනි ස්වභාවික ඔසු සෑම විටම කැස්ස ඇතිවීමට බලපාන මූලික හේතුව විනාශ කර දමා කැස්ස සුව කරන බැවින් රෝගයට ස්ථිර සුවයක් ලැබෙනවා. අද විශ්ම ලෝකෙන් ඔබට කියා දෙන්න යන්නේත් කැස්ස නිට්ටාවටම සුව කරගත හැකි බල සම්පන්න බෙහෙත් වට්ටෝරුවක් ගැන. මේ සඳහා ඔබට අවශ්‍ය වන්නේ නිවසේදීම සොයාගත හැකි සරල අමුද්‍රව්‍ය දෙකක් පමණයි. අඩු වියදම් පහසු වට්ටෝරුවක් වන මෙය ඔබට පිළියෙල කර ගැනීම සඳහා වැයවන්නේද ඉතාම අඩු කාලයක්. බෙහෙත් වට්ටෝරු සඳහා අවශ්‍ය වන ද්‍රව්‍ය වන්නේ ගෝවා කොළ 1 සහ 2 අතර ප්‍රමාණයක් මී පැණි. වට්ටෝරුව සකස් කර ගන්නා ආකාරය. ප්‍රථමයෙන් ගෝවා කොළ උණු වතුරේ දමා විනාඩි කිහිපයක් තැම්බෙන්න හරින්න. දැන් එම ගෝවා කොළේ එක් පැත්තක මී පැණි තට්ටුවක් ආලේප කරගන්න. මී පැණි ගැල්ලූ ගෝවා කොළය පපුවේ අලවාගෙන ඊට උඩින් පොලිතින් කැබල්ලක් තබන්න. දැන් රෙදි කඩක් මගින් මෙම පත්තුව පපුවට රඳා සිටිනසේ බඳින්න. නින්දට යාමට පෙර මේ සත්කාරය සිදු කරගන්න. ඔබ දරුණු ලෙස කැස රෝගයෙන් පීඩා විඳී නම් ගෝවා කොළ 2ක් යොදාගෙන පපුවේ හා පිටේ යන ප්‍රදේශ දෙකේම එකවරම මෙම සත්කාරය සිදු කරගන්න. මෙහිදී ගෝවා කොළ හා මීපැණි රත් වීමෙන් බිහිවන සංඝටකය මගින් කැස්ස සුව වීම සිදු වෙනවා. අවශ්‍ය නම් මීපැණි වෙනුවට රත් කරගත් එඬරු තෙල් භාවිතා කරන්නත් පුළුවන්. ප්‍රතිකාරය නිවැරදි ලෙස කරගත්තොත් රාත්‍රීන් 5-7ක් අතර ඇතුළත පපුවේ හිරවීම සියල්ල ඉවත් වී ඔබේ කැස්ස නිට්ටාවටම සනීප කරගන්න ඔබට පුළුවන් වේවි. විශ්ම ලෝකෙන් ඔබට සුබ දවසක්. අපව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා.